තන් තන් තතං තං රටටක් තටක් තං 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 තතං තං රටටක් තටක් තං. බාහුන් සහස්ස මොබිලින් අඳපල්ලේ රොතලින් සන්තේජ භවතු තේ ජය මංගලානි බයින් බයින්. ඔන්න මලේ ඔය නාමල නෙලා වරින් අත විඳේ ගා උගුලන් අනික වරෙන් කැලණි ගඟේ ලොරි යනවද බලා වරෙන් සාදුකාර දී ලොරියක නැගී වරෙන්. සාදු සාදු සාදු. නුවර සිට ඉඳන් ආ ලස්සන තරුණි බස් එකකින් ඇවිත් පිටකොටුවට බැසපි ඇස් දෙක පල්ල දැක්කම මට කෙල හැලුනි බස් එක පිටින් උස්සන් යන්නට සිතුනි. මාමයි මායි රා ගහ ගහ ඉන්නකොට පොලෝසියෙන් පැනපි එතනට හිටගෙන වටපිට බැලුවේ බෑ මොකවත් කරන්නට. දුවගෙන ගිහින් නැග්ගයි නැන්දගේ කරට. කොට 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 මම රබරේ කොටන කොට ඌරෙක් අපි එතනට කොට කොට. මං ඒ ඌරට විද්දේ කොට කොට ඌරා දිව්වයි කොට කොට. එහෙම නෙමෙයි අයියේ. එහෙනම් සින්දුවක් කවියෙන් අහමු බලන්න. ගුණදාස කපුගේ මහත්තයා කියනවා තමන්ගේ බිරිඳට මෙන්න මේ විදිහට ආදරෙන් කපු මහත්තයෝ. මගේ අද මඩල මල් යහනකි ප්‍රභාවතී..